පිළිගන්නවා SL අයිමා YouTube channel එකට. මම අද කියලා දෙන්න යන්නේ 10 වසර සිංහල භාෂා පොතෙන් පාඩමක් ගැන. අපි වීඩියෝ එකට යන්න කලින් ඔයාලට එක දෙයක් කරන්න තියෙනවා. ඒ තමයි අපේ channel එක තාම subscribe කරලා නැත්නම් ඉස්සෙල්ලාම subscribe කරලා ඒකත් එක්කම එන bell icon එක click කරන්න. එතකොට අපි දාන අලුත් වීඩියෝ එසැනින් ඔයා ගාටම ගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මං කියලා දෙනවා කිව්වේ 10 වසරේ සිංහල භාෂා පොතේ දෙවෙනි පාඩම වන සිංහල අක්ෂරමාලාව ගැන. ඉස්සෙල්ලාම අපි බලමු අක්ෂර කියන්නේ මොකක්ද කියලා. අක්ෂර නැත්නම් අකුරු කියන්නේ අපි එදිනෙදා ජීවිතයේදී කතා කරද්දී අපේ කටින් පිටවන ශබ්දය ලියා දක්වන සංකේත තමයි අපි අක්ෂර කියන්නේ. ඒ වගේම සිංහල භාෂාවෙත් ඒ වගේ අපි කතා කරන ශබ්දය ලියා දක්වන අක්ෂර නැත්නම් සංකේත 60ක් තියෙනවා. ඒ 60ට අපි කියනවා සිංහල හෝඩිය නැත්නම් සිංහල අක්ෂරමාලාව නැත්නම් සිංහල වර්ණමාලාව කියලා. ඒ අක්ෂර 60 ප්‍රධාන වශයෙන් අපි කොටස් දෙකකට බෙදනවා ස්වර හා ව්‍යංජන කියලා. අපි ස්වර කියලා කියන්නේ තනිව උච්චාරණය කරන්න පුළුවන් අක්ෂර ටිකට. ස්වර වලට කාගේවත් සපෝට් එකක් නැතුව එදිනෙදා ජීවිතේ ජීවත් වෙන්න පුළුවන් තනිකර කොල්ලෙක් වගේ ඉන්න පුළුවන්. ස්වර සිංහල හෝඩියේ ස්වර තියෙනවා 18ක්. ඒ ස්වර අපි බෙදනවා ප්‍රධාන වශයෙන් කෙටි ස්වර හා දික් ස්වර කියලා. කෙටි ස්වර අපේ සිංහල හෝඩියේ කෙටි ස්වර තියෙනවා 8ක්. ඒ කෙටි ස්වර 8 උච්චාරණයට ගතවන කාලය කෙටි හින්දා අඩු හින්දා අපි ඒවට කෙටි ස්වර කියලා. දික් ස්වර 8 උච්චාරණයට ගතවන කාලය වැඩි හින්දා ඒ සාපේක්ෂව කෙටි ස්වර වලට වැඩි හින්දා ඒවා දික් ස්වර කියලා අපි කියනවා. ඊට පස්සේ බලමු ව්‍යංජන අක්ෂර කියන්නේ මොකක්ද කියලා. අපි ව්‍යංජන අක්ෂර වලට ගතකුරු නැත්නම් ගාථා අක්ෂර කියලා හඳුන්වනවා. ව්‍යංජන අක්ෂර අපි සිංහල හෝඩියේ 42ක් තියෙනවා. ව්‍යංජන අක්ෂර තනියෙන්ම උච්චාරණය කරන්න බෑ. ඒ කියන්නේ හැම වෙලෙම ව්‍යංජන අක්ෂර වලට කාගෙන් හරි සපෝට් එකක් ගන්න වෙනවා. ඒ තමයි ව්‍යංජන අක්ෂර ස්වර වලින් සපෝට් එකක් ස්වරත් එක්ක එකතු කරලා උච්චාරණය කරන්නේ. ඊට පස්සේ බැලුවොත් ව්‍යංජන අක්ෂරද අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. වර්ග අක්ෂර, අල්ප ප්‍රාණ මහ ප්‍රාණ අක්ෂර, වර්ගාන්ත අක්ෂර, අන්තස්ථ අක්ෂර, උෂ්ම අක්ෂර, අනුස්වාරය හා විසර්ගය කියලා. අපි ඉස්සෙල්ලාම බලමු වර්ග අක්ෂර කියන්නේ මොකක්ද කියලා. වර්ග අක්ෂර සිංහල හෝඩියේ තියෙනවා 25ක්. ක වර්ගය, වර්ගය, ට වර්ගය, ත වර්ගය, ප වර්ගය කියලා. අපිට ඒක කොටස් 5කට බෙදන්න පුළුවන්. ඒ අතුරින් කචට තප සහ ගජර දබ කියන ඒවා අල්ප ප්‍රාණ අක්ෂර වෙනවා. ඒ අල්ප ප්‍රාණ අක්ෂර සිංහල හෝඩියේ අල්ප අක්ෂර 10යි තියෙන්නේ. අල්ප ප්‍රාණය අල්පයි. ඒ කියන්නේ උච්චාරණයේදී අඩු ප්‍රාණයක් තමයි ඒ අක්ෂර 10ට වැය වෙන්නේ. ඒ හින්දා ඒවට අපි අල්ප ප්‍රාණ කියනවා. ඊට පස්සේ බැලුවොත් ඒ වගේම මහා ප්‍රාණයකින් යුතුව උච්චාරණය වෙන අකුරු කීපයකුත් තියෙනවා. ක ච ඩ ත ප ग ज ड द ब යන අක්ෂර 10 මහා ප්‍රාණයකින් උච්චාරණය වෙන හින්දා ඒවට මහා ප්‍රාණ අක්ෂර කියලා කියනවා. ඊට පස්සේ කචට තප, කචට තප ඒවා අඝෝෂ ගණයට අයත් වන අක්ෂර ටිකක්. ගජට දබ, ගජට දබ ඥානනම කියන අක්ෂර ഘോഷ ගණයට අයත් වෙන අක්ෂර ටිකක්. ඊට පස්සේ වර්ග අක්ෂර වල අන්තිම පෙළේ තියෙන ඥානනම කියන අක්ෂර 5 වර්ගාන්ත අක්ෂර ගණයට තමයි අයිති වෙන්නේ. මේ වර්ගාන්ත අක්ෂර 5 උච්චාරණයේදී නාසයෙන් උදව්වක් ලැබෙන හින්දා ඒවා නාසික අක්ෂර කියලා. නාසයට අනුව උච්චාරණය වෙන හින්දා අනුනාසික කියලා කියනවා. ව්‍යංජන අක්ෂර අපි ආයිත් බෙදන්න පුළුවන් අන්තස්ථාක්ෂර ගණයට. අන්තස්ථාක්ෂර අක්ෂර 4ක් සිංහල හෝඩියේ තියෙනවා. යර ලව කියන අක්ෂර ටික අන්තස්ථාක්ෂර ගණයට අයිති වෙනවා. අන්තස්ථාක්ෂර අක්ෂර 4 ස්වර හා ව්‍යංජන අතර පිහිටීම හින්දා තමයි අන්තස්ථාක්ෂර නැත්නම් අර්ධ ස්වර කියලා කියන්නේ. ඒවා ഘോഷ ගණයට අයිති වෙන අක්ෂර ටිකක්. සංඥක අක්ෂර බැලුවොත් සංඥක අක්ෂර සිංහල හෝඩියේ 5යි තියෙන්නේ. ग ज ड द ब
යන අක්ෂර 5 සංඥා අක්ෂර 5 ഘോഷ ගණයට අයත් අක්ෂර ටිකක්. මේ සංඥික අකුරු තවත් අකුරක් සමග එකතු වෙලා නිසා මේවා සංඥික අක්ෂර නැත්නම් අර්ධානුනාසික අක්ෂර කියලා කියන්නේ. ව්‍යංජන අක්ෂර වල තවත් කොටසක් තමයි අනුස්වාරය හා විසර්ගය. අනුස්වාරය ස්වරයකට පස්සේ දෙන හින්දා අනුස්වාරය කියලාත්, විසර්ගය උච්චාරණයේදී වේගයෙන් හුලම් හුස්ම පිටවන නිසා ශබ්දය විසර්ගය කියලාත් කියනවා. ව්‍යංජන අක්ෂරයට තියෙන ඌෂ්ම අක්ෂර පිළිබඳ කතා කළොත් ඌෂ්ම අක්ෂර 6යි තියෙන්නේ. ෂ, ෂ, ස, හ, ෆ, අක් කියන අක්ෂර 6 අඝෝෂ ගණයට අක්ෂර 6ක්. මේ අක්ෂර 6 උච්චාරණයේදී පිටවන වායු ධාරාව උණුසුම් හින්දා, උෂ්ණත්වය හින්දා මේ අක්ෂර ඌෂ්ම අක්ෂර කියලා කියනවා. ඒවට අපි ඝර්ෂ කියලාත් කියනවා. අපි හැමෝම ජීවින් හැටියට උපත ලබන්නේ මව්කුස තුලින්. ඒ වගේම අක්ෂරات එකක තැන් උත්පත්තිය ලබනවා. ඒ උත්පත්තිය ලබන තැන් අනුව කොටස් 5කට අපිට සිංහල හෝඩිය බෙදන්න පුළුවන්. මම ඒකට කෙටි ක්‍රමයක් හදාගත්තා. කතා මූද ඕ කියන තැන් වලින් තමයි අක්ෂර උපදින්නේ. කතා මූද ඕ කියන එකේ කයන්න කියන්නේ කණ්ඨජ කියලා. තායන්නේ කියන්නේ තාලුජ කියලා. මූ යන්නේ කියන්නේ මූර්ධජ කියලා. දයන්නේ කියන්නේ දන්තජ කියලා. ඕයන්නේ කියන්නේ ඕෂ්ඨජ කියලා. කණ්ඨජ කියන්නේ දිවේ මුල කොටස අපේ උගුර විතර ලංවීමෙන් තමයි ඒ කණ්ඨජ අක්ෂරවල ශබ්දය උපදින්නේ. අයන්න, ආයන්න, අක්, කයන්න, khයන්න, ගයන්න, ග හ කියන අකුරු කණ්ඨජ අකුරු ගණයට තමයි අයිති වෙන්නේ. තාලුජ අක්ෂර ගත්තොත් අපේ දිව මැද තල්ල විතර ළඟාවීමෙන් තමයි තාලුජ අක්ෂර උපදින්නේ. යන්න, ඊයන්න, යයන්න, චයන්න, ඡයන්න, ජයන්න, ඤ ච ෂ කියන අකුරු ටික තාලුජ අක්ෂර ගණයට තමයි අයිති වෙන්නේ. මූර්ත අක්ෂර ගත්තොත් අපේ දිවේ අග මුදුන විතර ලංවීමෙන් තමයි, නැත්නම් මූර්තිය විතර ලංවීමෙන් තමයි ඒ අක්ෂර ටික උපදින්නේ. ඉලු න ට ඩ ද ෂ ල ර ද කියන අකුරු මූර්ධජ අක්ෂර ගණයට තමයි අයිති වෙන්නේ. දන්තජ කිව්වොත් අපිට ඉස්සෙල්ලාම මතක් වෙන්නේ දත්. ඒ අනුව බැලුවොත් අපේ දිව අග උඩුදත් වැටි ස්පර්ශ වෙලා තමයි මේ දන්තජ අක්ෂර ටික උපදින්නේ. ත ද ද න ද ල ස කියන අකුරු ටික අපේ උඩුදත් වැඩි ස්පර්ශයෙන් උපදින නිසා ඒවට අපි දන්තජ අකුරු කියලා කියනවා. අන්තිමකට බැලුවොත් ඕෂ්ඨජ අක්ෂර හැමෝටම තොල් තියෙනවා. ඒ තොල් අපි දෙකට බෙදෙනවා. ඒ කියන්නේ උඩු තොල් හා යටි තොල් කියලා. ඒ උඩු තොලුයි යටි තොලුයි ආධාරයෙන් උත්පත්ති ලැබෙන අක්ෂර ටිකට අපි කියන්නේ ඕෂ්ඨජ අක්ෂර කියලා. ඕෂ්ඨජ අක්ෂර u p p b b m b f f කියන අක්ෂර ඕෂ්ඨජ අක්ෂර ගණයට තමයි අයිති වෙන්නේ. එතකොට අපි මතක තියාගන්න ලේසි විදිහට කතා මූද ඕ කියන වාක්‍ය පාවිච්චි කරලා අපිට අක්ෂර උත්පත්ති ස්ථානය හොයාගන්න පුළුවන්. එතකොට මං ආයි තවත් පාඩමින් හමු වෙන්නම්. ඔයාලා සමගටම ජය වේවා කියලා මං සමුගන්නවා.